හෙලෝ යාළුවනේ, ඔන්න අද මම ගෙනාවා ප්ලාස්ටික් පුටු ගැන වීඩියෝ එකක්. මේක ඩෙක් 11 කියලා ඉන්නේ, මේක ඩෙක් 12 කියලා ඉන්නේ. මේ දෙකේ වෙනස තමයි මෙන්න මේ එතන තියෙන පැටර්න් දෙකේ වෙනස තමයි තියෙන්නේ. නැත්නම් දෙකම එකයි. දෙකම 2150ක් වෙනවා. ඒකෙන් 5ක් අඩු වෙනවා. එතකොට 2045ක් වෙනවා. සාමාන්‍යයෙන් මේ චෙයාර් එකක පුටුවක කිලෝ 70ක් 75ක් වගේ දාන්න පුළුවන්. මේකෙත් ඒ ගානම දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේකට අවුරුදු දෙකක වොරන්ටියක් තියෙනවා. දෙක ඇතුළත එකට එකක් මාරු කරලා දෙනවා. සාමාන්‍ය හොඳ සීටින් පොසිෂන් එකක් තියෙනවා. හොඳ ඉඩ පහසුවක් තියෙනවා. මේ වගේ තමයි තියෙන්නේ. මේකේ තව කලර්ස්, මේ කලර්ස් දෙකට අමතරව තව මෙරුන් කලර් එකකිනුත් ගන්න පුළුවන්. මේක ඩෙක් 11 12 කියන මොඩල් එකකින් එන්නේ 2150ක් වෙනවා. ඒකෙනුත් 5ක් අඩු වෙනවා. ඔයාලට ගැලපෙනවා වගේ හිතෙනවා නම් මේක ළඟම දම්රකට ගිහිල්ලා බිල් කරලා ගන්න පුළුවන්. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ජය වේවා.